දැන් අපි නිර්මාණය කරන්න යන්නේ වෘතයක් මත පිහිටි ලක්ෂයේදී ස්පර්ශකයක් නිර්මාණය කරන්නයි සූදානම්. මේකෙදී මෙන්න මේ කොටසට අදාළ වෙන ප්‍රමේය ඔබ මතක් කරගත යුතුයි. ප්‍රමේය තමයි වෘත්තයකට ඇඳි ස්පර්ශකයත් ස්පර්ශ ලක්ෂයත් කේන්ද්‍රයත් යා කරන සරල රේඛා එකිනෙක ලම්බක වේ. අන්න එහෙමනම් ඔන්න ඔය කාරණාව අපි හිතේ තියාගෙනයි මෙන්න මේ නිර්මාණය කරන්න ඕනේ. එතකොට ඔබට નિરાයාසයෙන්ම මේ නිර්මාණයේ පියවරයන් ටික මතකයට එනවා. එහෙනම් මුලින්ම මම කරන්නේ මේ කේන්ද්‍රයත් ඔබට දීලා තියෙන මෙන්න මේ ලක්ෂයත් අතර රේඛාවක් එහෙම නැත්නම් ඒ දෙන්න යා කරලා රේඛාවක් ගන්න. එහෙනම් අපි රේඛාව මෙන්න මේ විදිහට ඇඳගමු. මෙන්න මේ කේන්ද්‍රය සහ රේඛාව ඇඳ ගන්නවා ඔබට දීලා තියෙන ලක්ෂයත් සමග. මේක හරිම නිවරදිව කෙරෙන්නට ඕන වැඩක්. අපි දන්නවා නිර්මාණවලදී නිවරවද්‍යතාවය ඉතාම වැදගත්. මම ඒක රතු වර්ණයෙන් ඔන්න ඔය විදිහට සලකුණු කර ගන්නවා. ඊට පස්සේ අපිට තියෙන්නේ කොහොම ලේසි දෙයක්. දැන් ඔබ දන්නවා මෙතනදී ස්පර්ශකයක් වදිනවා නම් අර මම මුලින් සඳහන් කළ ප්‍රමේය අනුව මෙන්න මේක අංශක 90ක් වෙන්න ඕනේ. එහෙනම් බොහොම සරල දෙයක් තියෙනවා. ඔයා මෙන්න මේ සරල රේඛාවේ මෙන්න මේ පරිධිය මත පිහිටි ලක්ෂයට ලම්බකයක් නිර්මාණය කළා නම් ඔබට අවශ්‍ය ස්පර්ශකය ලැබෙනවා. එහෙමනම් මම මේකට අදාළ ලම්බකය නිර්මාණය කරන්නයි මේ සූදානම්. අපි දන්නවා සරල රේඛාවක් මත පිහිටි ලක්ෂයකදී එම සරල රේඛාවට ස්පර්ශකයක් නිර්මාණය කරනවා කියන කොටස. අපි මීට කලින් ඒක නිම කරලා තිබුණි. මේ විදිහට නිවැරදිව ගෙනල්ලා මෙන්න මෙතනින් චාපයක් ඇඳ ගන්නවා. ඒ වගේම අනික් පසෙන් ඔබට අවශ්‍ය නම් මෙන්න මේ රේඛාව දීර්ඝ කරගන්න පුළුවන්. කේන්ද්‍රයේදීම තමයි යන්නේ. මම ඒ දුර ගත හින්දා මේ දුර වෙනස් කරගන්නට පුළුවන් ඔබට ඕන නම් සමාන දුරක් විදිහට. ඊට පස්සේ ඔබට සිද්ධ වෙනවා රේඛාවේ භාගයකට වඩා වැඩි දුරක් ලබා ගන්න. ඔය විදිහට රේඛාවේ භාගයකට වඩා වැඩි දුරක් කරන් අපි චුට්ටක් දුර වැඩි කරගමු. එතකොට පැහැදිලි වෙයි. මේ පැත්තෙන් ඡාපයයි. මේ පැත්තෙන් ඡාපය. ඒ දුරම අරන් මෙන්න මේ විදිහට මේ පැත්තෙන් ඡාපයක් සහ මේ පැත්තෙන් ඡාපයක් අපිට මේ පැත්තෙන් ඇඳපු ඡාපේ ප්‍රමාණය මදි. නිසා ඔය විදිහට ඒ ඡාපයත් සලකුණු කරගමු. ඊට පස්සේ කෝදුව පාවිච්චි කරලා අපි බලමු ඇත්තටම ස්පර්ශකය නිවැරදිව එනවාද කියලා. මෙන්න මේ ලක්ෂයට නිවැරදිවම කෝදුව තියාගෙන අපි ඒක වෙන පාටකින් පාට කරමු. එහෙම නැත්නම් සලකුණු කරගමු. කුල වර්ණයෙන් සලකුණු කරගන්නයි යන්නේ ස්පර්ශක. මේ බොහොම නිවැරදිව මෙන්න මේ ස්පර්ශකය ඔයාට ලැබිලා තියෙනවා. එහෙනම් මම නැවතත් මතක් කරන්නම්. කේන්ද්‍රය සහ බාහිර ලක්ෂයට බාහිර ලක්ෂය සම්බන්ධ කරලා රේඛාවක් ඇඳ වැඩි දිගට. ඊට පස්සේ ඒ රේඛාව මෙන්න මේ පිහිටන ලක්ෂයේ ඉනම් ලම්බකයක් නිර්මාණය කරා. ඉතින් ඔන්න ඔය විදිහට පුළුවන් වෘතයේ මත පිහිටි ලක්ෂයකදී එම වෘතයට ස්පර්ශකයක් නිර්මාණය කරන්න.